සුපුන් දැන් එතකොට දැන් අපි ගත්තොත් ලංකාවේ 2019 අවුරුද්දට කලින් සංඛ්‍යාලය ගැන බැලුවොත් අපි අවුරුද්දකට රෙසිඩෙන්ෂල් යුනිට්ස් නිවාස සහ කොන්ඩෝමෝනියම්ස් ඔක්කොම එකතු කරාම දල වශයෙන් 25000ක් විතර හැදුවා. නමුත් දැන් ඒක 5000ටත් වඩා අඩු වෙලා තියෙනවා. ඉතින් මේ ප්‍රධාන හේතුව බැලුවම මේ කන්ස්ට්‍රක්ෂන් මැටීරියල්ස් වල තියෙන අධික මිල හින්දා තමයි අපිට මේ පාරිභෝගිකයන්ට මේ ගයක් හදන්න බැරි. ඉතින් මේ වගේ වාතාවරණයක් තුල ප්‍රොපර්ටි ඩෙවලොපර් කෙනෙක් විදියට ඔයා කොහොමද බයට අෆෝඩ් කරන්නේ? කියන්නේ බයට මේක මිලදී ගන්න පුළුවන් වෙන විදියට නිවසක් හදලා දෙනකොට මොන වගේ ස්ට්‍රැටජිස්ද ඔයා පාවිච්චි කරන්නේ මේ වගේ ඉකොනොමික් සිටුේෂන් එකකදී? යසස් කියපු කතාව ඇත්ත. මොකද දැන් අපි නිකන් තනිගයක් හැදුවොත් එහෙම අපි 5000යි 7000යි අතර වර්ගඩියක් හැදුවා නම් දැන් ඒක 15000යි 22000ක් 25000ක් විතර වැඩි වෙලා තියෙන එකට තුනකින්. දැන් කොන්ඩෝමිනියම් එකක් මිඩල් ලෙවල් කොන්ඩෝමිනියම් එකක් කන්ස්ට්‍රක්ෂන් කොස්ට් එක 7000යි 8000යි අතර හැදුවා නම් දැන් ගිහිල්ලා තියෙනවා ඒකම කරන්න 22000ක් විතර. ඒකට තුනකින් අපිට කන්ස්ට්‍රක්ෂන් කොස්ට් එක වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒක හින්දාම අපිට ඔප්ෂන්ස් බලන්න වෙලා තියෙනවා කොහොමද කන්ස්ට්‍රක්ෂන් කොස්ට් එක මොන ඒරියාස් වලින්ද අපිට අඩු කරගන්න පුළුවන් කියලා. එක ඒරියා එකක් තමයි දැන් අපිට ඔය දේ ඇත්තටම පුළුවන් උනේ ඉම්පෝට් රෙස්ට්‍රික්ෂන්ස් දැම්මට පස්සේ අපිට ටයිල්ස් එහෙම ගෙන්නන්න බැරි වුණා. බාත්රූම් ෆිටින්ග්ස් ගෙන්නන්න බැරි වුණා. ඉතින් අපිට ලොකු පොලිමක ලංකාවේ මැනුෆැක්චරර්ස්ලා ඉන්නේ 3 දෙනෙක් විතර. ඒකට ඔලිගොපොලි එකක් වගේ ලංකාවේ තියෙන්නේ. ඇඩ්වාන්ස් එක 50% ගෙවලා මාස 6ක් නැත්නම් අවුරුද්දක් පොලිමේ බලාගෙන ඉන්න ඕන වුණා ටයිල් එනකම්. ඉතින් එතකොට මිනිස්සු වෙන ඔප්ෂන්ස් හොයන්න ඇවිද්දා. එතකොට අපි ගොඩක් වෙලාවට කරේ සිමෙන්ට් රෙන්ඩරින්, ටයිටේනියම් ෆ්ලෝරින්. එතකොට ටෙරාසෝ ෆ්ලෝරින් වලට ආයි ගියා. දැන් ටිකක් ඇවිල්ලා තියෙනවා ටෙරාකොටා වලට ආයි ගිහිල්ලා තියෙනවා. අන්න ඒ වගේ ඔප්ෂන්ස් වලට අපිට ගිහිල්ලා ඒක එක පැත්තකින් ප්‍රයිස් රිඩක්ෂන් එකක්, එක පැත්තකින් අපිට මැටීරියල් නැති හින්දා ඒකට ඕල්ටර්නේටිව් එකක් හැටියට යූස් කරන්න පුළුවන්කම ආවා. ඉතින් ඊට අමතරව කොස්ටිං පැත්තෙන් අඩු වීමක් බලනවා නම් අපි ඔය දැන් ඔය බ්ලොක් ස්ටෝන් එක මේ අපේ බ්‍රික් එක වුණත් දැන් ගොඩක් වෙලාවට මැනුෆැක්චර් කරනවා ඉන්ටර්ලොකින් විදියට යන විදියට. අනිත් එක බ්‍රික් එකට ෆිනිෂ් එකක් දීලා තියෙනවා. ඉතින් ඒකෙන් අපි කරන්නේ බදාම් වලට යන සිමෙන්ති ප්‍රමාණය අඩු කරගන්නවා. ප්ලාස්ටරින් වලට යන වියදම අඩු කරනවා ෆිනිෂ් එකක් තියෙන බ්‍රික් එකක් අරගෙන. ඒක විතරක් නෙමෙයි දැන් අපේ මේ සිමෙන්ට් බ්ලොක්ස් වුණත් දැන් ෆිනිෂ් එකක් එක්ක හදනවා ඉන්ටර්ලොකින් සිස්ටම් එකකට ගිහිල්ලා. එහෙම නැත්නම් දැන් අපිට මාකට් එකට අලුතෙන්ම ඇවිල්ලා තියෙනවා ඔය ගල් අඟුරු වලින් එනර්ජි ප්‍රොඩියුස් කරාට පස්සේ අතුරු ඵලයක් හැටියට යන එකක් මේ කළා ෆ්ලයි ඇෂ් වලින් බ්ලොක් ස්ටෝන් එකක් හදන එක. ඉතින් අන්න ඒ වගේ දේවල් දැන් මාකට් එකට එනවා. දැන් මිනිසුන් හිමින් තමයි ඩිය වෙන්නේ. ස්පෙෂලි ලංකාවේ මිනිසුන්ගේ මයින්ඩ්සෙට් එක හරි රිසර්ව්ඩ්. හරි හිමින් තමයි එක අලුත් දෙයකට යන්නේ. ඉක්මනට යන්නේ මේ දේවල් අලුත් දේවල් නෙමෙයි ලෝකේ අත්හදා බලලා සාර්ථක වුණ දේවල්. නමුත් ඒක ලංකාවට ආවමත් ආයෙමත් පරණ විදියට පරණ මැටි ගඩොලට යන්න ඕනේ කියනවා. ඉතින් ඒක නැතුව දැන් මිනිස්සුන්ව දැන් ගොඩාක් අමාරු තත්වයකට ආවම අන්නේ ඒ අවස්ථාවේ තමයි අනිත් ඒවා ගැන මිනිස්සු හිතන්න අරන් තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ඇත්තටම මාකට් එකට අවිල්ලා තියෙනවා. ඊට අමතරව චින්තක කතා කරයි මේ ඩිසයින් කන්සල්ටන්සි ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් ගැන. ඉතින් ඒ වගේ ප්‍රොෆෙෂනල්ස්ලට ප්‍රොජෙක්ට්ස් දෙනවා නම් ගොඩක් වෙලාවට අපේ මයින්ඩ්සෙට් එකක් තියෙන ප්‍රොෆෙෂනල්ස්ලට දුන්නම ලොකු ගාණක් යනවා කියලා. ඒකින්ද අපි කොන්ට්‍රැක්ටර් කෙනෙක්ට නැත්තම් බාස් කෙනෙක්ට දීලා වැඩේ කරගන්න හදනවා. ඒකෙන් කොස්ට් එක දෙතුන් ගුණයකින් වැඩි වෙනවා. මොකද වැරදුනාම ආයි කඩ හදනවා, ප්ලෑන්ස් වෙනස් කරනවා. එහෙම නැතුව ප්‍රොෆෙෂනල් යුනිට් එකකට දුන්නාම ඒකෙන් අපිට එකපාරින් අපේ ප්‍රොඩක්ට් එක ෆිනිෂ් කරගන්න පුළුවන්. ඒකෙන් කාලය අඩු වෙනවා. ඒ වගේම කොස්ට් එකත් ඕවරෝල් බැලුවොත් එහෙම මේ කැල්කියුලේට් කරලා ඇත්තටම කොස්ට් එක අඩු වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් වලට යන්න පුළුවන්. ඇත්තටම කොස්ට් එක අඩු කරගන්න. ඒ වගේම දැන් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ සයිස් එක අඩු වෙනවා. යුනිට්ස් වල කොන්ඩෝමිනියම් වලත් සයිස් එක අඩු වෙනවා. මොකද කන්ස්ට්‍රක්ෂන් කොස්ට් එක ස්ක්වයර් ෆීට් එකකට වැඩි හින්දා. ඒ වගේම ගෙවල් වලත් ප්‍රයිස් එක මේ සයිස් එක මේ වෙලා තියෙනවා. එතකොට අපිට යන්න පුළුවන් ඔය දැන් අලුත් දෙයක් නෙමෙයි ලෝකේ තියෙන දෙයක්. අපි දැන් යනවා කොලම්ලස්
කොලම්ලස් ෆ්ලෝ ලේඅවුට් එකකට. කියන්නේ කොලම්ස් තියෙනවා, කොලම් ඉන්බිල්ට් වෙනවා වෝල්ස් වලට. දැන් ලංකාවේ තියෙන අර පරණ සිස්ටම් එක බ්‍රිටිෂ් කෝඩින් එකට යන්නේ අවුරුදු 100කට වඩා පරණයි. ඉතින් දැන් අපි අර ඉන්ටර්නැෂනලි යූස් කරලා අත්හදා බලලා සාර්ථක වෙච්ච දේවල් වලට යන්න ඕනේ. දැන් ඔය ඒ කොලම් සිස්ටම් එකට ගියාම මේ දැන් කොලම්ලස් සිස්ටම් එකට ගියාම අපිට පොඩි තැනක් වුණත් ගොඩාක් යූසබිලිටි එකක් ගන්න පුළුවන්. ඉතින් අන්න ඔය දේවල් තමයි දැන් අපි ඇත්තටම අලුතෙන් ප්‍රොජෙක්ට්ස් කරද්දී බලාගෙන යන්නේ ওই පැත්තෙන් අපි කොහොමද කන්ස්ට්‍රක්ෂන් කොස්ට් එක අඩු කරගන්නේ කියලා. හොඳම තැනක් හොයාගන්න හොඳම තැන ලංකා ප්‍රොපර්ටි වෙබ්.